හෙලෝ හෙලෝ ළමයි, කොහොමද ඔයාලට? මං හිතනවා ඔයාලා සතුටින් පරිස්සමින් ඇති කියලා. මේ දවස්වල නම් ගොඩක් අය සතුටින් නෙමෙයි ඉන්නේ ළමයි. මොකද මේ තියෙන කාලගුණෙත් එක්ක ගොඩක් මිනිස්සු පීඩාවට පත් වෙලා තියෙනවා. සමහර මිනිස්සු ගොඩාක් අසරණ වෙලා තියෙනවා. සමහර මිනිස්සුන්ට කන්න බොන්න නෑ, අඳින්න ඇඳුමක් නෑ. ගොඩාක් මිනිස්සු අසරණ වෙලා තියෙනවා. මං දැක්කා ගොඩාක් මිනිස්සු ඒ කට්ටියලට උදව් කරලා තියෙනවා. ඉතින් අපිටත් හිතුණා අපිට පුළුවන් විදිහට එයාලට උදව් කරන්න. මට හිතුණා ඔයාලවත් ඒකට එක්කන් යන්න. ඉතින් මා එක්ක දිගටම එකතු වෙලා ඉන්න. බලමු අද මගේ දවසේ මොකද වෙන්නේ කියලා. එහෙනම් අපි දැන් ලෑස්ති වෙලා හම්බෙමු. මං දැන් ලෑස්ති වෙලා ආවා ළමයි. දැන් යන්නේ මෙන්න මේක. මට ඔයාලට පොඩි දෙයක් කියන්න තියෙනවා ළමයි. කවුරුම හරි අසරණ වෙලා ඉන්නවා නම් ඔයාලට පුළුවන් විදිහට පුළුවන් දෙයක් එයාලට කරන්න. හිත හිත ඉන්න එපා, අනේ මේ දෙයෙන් සතුටු වෙයිද එහෙම එහෙම කියලා හිතන්න එපා. මොකද එයාලට හම්බෙන පුංචි දේද ඒගොල්ලෝ ගොඩාක් සතුටු වෙනවා. මම මේ ව්ලොග් එක රෙකෝඩ් කරන්නේ අද නොවැම්බර් 30. දාද්දි කවද වෙයිද දන්නේ නෑ. මොකද තාමත් මෙහෙ කරන්ට් යන සීන් එක නම් තියෙනවා. ඒ හින්දා ෆෝන් වල බැටරි බහිනවා. ඒ හින්දා මේක දාද්දි කවද වෙයිද දන්නේ නෑ. මං පුළුවන් ඉක්මනට දාන්න බලන්නම්. මං දැන් ලෑස්ති වෙලා ඉවරයි. දැන් යන්න තමයි තියෙන්නේ. දිගටම මා එක්ක එකතු වෙලා ඉන්න. ඔය ළමයි අපි ඊයේ රෑ අම්මයි මායි ඇඳුම් වගයක් පැක් කරා. ඒ ටික දැන් ඔය ඩිකියට දාන ගමන් තමයි ඉන්නේ. අපි දැන් ඔය යන ගමන් තමයි ඉන්නේ. අපි උදේට මුකුත් කාපු නැති හින්දා එළවලු රොටි වගයක් ගත්තා කන්න. ඊට පස්සේ අපි ආවා කැන්ඩි එකට පොඩි ළමයින්ට අයිටම් වගයක් ගන්න. ඒ ටිකත් ඔහොම බිල් කරාට පස්සේ ළමයි තිලකවර්ධන එකේ ළමයි ලබුබුල හිටියා. මම ඒකෙකුත් ගත්තා. අනේ ෂෝක් ජමෝන්. ඊට පස්සේ අපි ආර්පිකෝ එකට ආවා බඩු ටිකක් ගන්න. ඒ ටිකත් අරගෙන අපි ගියා එහෙම්මම අපි ආධාර කරන්න යන පන්සලට. මට ඒක ඇතුලේ නම් වීඩියෝස් ගන්න බැරි වුණා ළමයි. ඒ ටිකත් අපි දීලා එහෙම්මම ගෙදර යන ගමන් තමයි ඉන්නේ. ඊට පස්සේ අපි කන්න මං හොඳටම බඩගින්නේ හිටියේ ළමයි. උදේ අර එළවලු රොටිය කෑවට පස්සේ මුකුත්ම කෑවේ නෑ. අපි කන්න නැවැත්තුවෙත් මට මතක විදිහට 3යි ගානකට විතර. ඊට පස්සේ අපේ අම්මා බලන්නකෝ එයා කාලා කාලා සේරම මස් කටු මගේ ප්ලේට් එකට දානවා මම කාපු විදිහට. දැන් ඉතින් කාලා එහෙම ගෙදර යනවා අපි. ඊට පස්සේ ළමයි ගෙදරට අවශ්‍ය බඩු වගයකුත් ගත්තා. අපි දැන් ගෙදර ආවා ළමයි. උදේ තමයි ගියේ. දැන් වෙලාව 7:15 විතර. ඉතින් අද වීඩියෝ එක ඔහොම තමයි වුණේ. ගොඩාක් දිග වීඩියෝ එකක් නෙමෙයි. දැන් නම් ගොඩාක් මහන්සි ළමයි. දැන් වොෂ් එකක් දාගෙන මම කාලා නිදා ගන්නවා. ඔයාලා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මගේ WhatsApp channel එකට ජොයින් වෙලා නැත්තම් කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ දාන්නම් ලින්ක් එක. ඒකටත් ගිහින් ජොයින් වෙන්න. අදට ගිහින් එන්නම් බයි..